අද මං ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ Mobitel ලගේ අලුත්ම 1598 අන්ලිමිටඩ් කොම්බෝ පැකේජ් එක ගැන. ඉතින් මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්නේ කොහොමද? මේකේ තියෙන ෆීචර්ස් මොනවද? මේ හැමදේම කතා කරමු අද වීඩියෝ එකේ. හරි, අපි දැන් කතා කරමු මේ පැකේජ් එක ගැන. ඉතින් මේ තියෙන්නේ අන්ලිමිටඩ් කොම්බෝ පැකේජ් එක 1598 කොම්බෝ පැකේජ් එක. ඉතින් මේකේ තියෙන ෆන්ක්ෂන් තමයි ඔයාට මේකෙන් ඕන සෝෂල් මීඩියා එකක් පාවිච්චි කරන්න ඇක්සස් ලබා දෙනවා. ඒ කියන්නේ Facebook, Instagram, YouTube, TikTok, Netflix, Spotify, WhatsApp Messenger, FaceTime ඔයාට මේ සෝෂල් මීඩියා පාවිච්චි කරන්න ඇක්සස් ලබා දෙනවා. ඒ වගේම ඔයාට මේකෙන් එක්ස්ට්‍රා GB 40ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඔයාට බ්‍රවුසින් වැඩවලට, ඔයාට ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා නම් ඒවට, ඒ වගේම ලර්නින් වැඩවලට ඔයාට GB 40ක එක්ස්ට්‍රා GB ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒ වගේම ඔයා මේ පැකේජ් එක ඇක්ටිව් කරාට පස්සේ මාසයක් වළංගු වෙනවා. ඒ වගේම ඔයා මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්නවා නම් ඔයාට 1598ක ඩිරෙක්ට් රීලෝඩ් එකක් දාන්න පුළුවන්. ඔයාගේ සිම් එකට, Mobitel sim එකට රීලෝඩ් එකක් දාලා ඇක්ටිව් කරගන්න පුළුවන්. ඔයා ප්‍රීපේඩ් කනෙක්ෂන් එක්කෙනෙක් නම් ඔයාට රීලෝඩ් එකක් දාලා ඇක්ටිව් කරගන්න පුළුවන්. පෝස්ට්පේඩ් කෙනෙක් නම් ඔයාට ආකේඩ් එකට ගිහිල්ලා, Mobitel arcade එකට ගිහිල්ලා ඔයාට එතනින් කියලා ඇක්ටිව් කරගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාට රීලෝඩ් දාලා ඇක්ටිව් කරගන්න බැරි නම් ඔයාට පුළුවන් ඔයාගේ සිම් එකට කාඩ් දාලා මේ අදාළ ගාන හදාගෙන ඔයාට ඔයාගේ ෆෝන් එකෙන් ඇක්ටිව් කරගන්න පුළුවන්. ඒකට ඔයා මෙතනින් යන්න ඩයල් පෑඩ් එකට. ඩයල් පෑඩ් එකට ගිහින් මෙතන ටයිප් කරන්න කොටුවයි 170යි කොටුව කියලා ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන එන ටැබ් එකෙන් ඔයාට බලා ගන්න පුළුවන් තුන්වෙනි ඔප්ෂන් එකේ තියෙනවා අන්ලිමිටඩ් කොම්බෝ කියලා. තුන ටයිප් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ මෙතනින් එක ටයිප් කරලා සෙන්ඩ් කරගන්න. ඉතින් මෙතනින් ඔයාට ඔයාගේ සිම් එකට කාඩ් දාලා ඔයාට මේ අදාළ ගාන හදාගෙන මේ ටැබ් එකට ඇවිල්ලා මේ ඔප්ෂන් එකට ඇවිල්ලා මෙතනින් එක ටයිප් කරලා සෙන්ඩ් කරගෙන ඔයාට ඇක්ටිව් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා සෙල්ෆ් කෙයාර් ඇප් එක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ තියෙන වීසා හෝ මාස්ටර් කාඩ් එකෙනුත් ඔයාට මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. ඔයාට සෙල්ෆ් කෙයාර් ඇප් එකේ මේ විදිහට ඕපන් කරාට පස්සේ ඔයාගේ නම්බර් එක කනෙක්ට් කරලා තියෙනවා නම් ඕපන් කරාට පස්සේ එතනින් පහළට යන්න. ඊට පස්සේ මෙතන ඩේටා ප්ලෑන් කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. ඉතින් මෙතනින් ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් Mobitel 1598 4G 5G කියන මේ අන්ලිමිටඩ් කොම්බෝ පැකේජ් එක. ඉතින් ඔයාට මෙතනින් ඔයාගේ බැලන්ස් එක මේ ගාන තියෙනවා නම් මෙතනින් ඇක්ටිව් දීලා මෙතනින් ඔයාට ඇක්ටිව් දීලා ඇක්ටිව් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කාඩ් ඩීටේල්ස් දීලත් ඇක්ටිව් කරගන්න පුළුවන්. මෙතනින් ඔයාට ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් කියලා තියෙන ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතනින් ඇක්ටිවේට් දෙන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් වීසා තෝරලා ඔයාගේ තියෙන කාඩ් එක යූස් කරලා ඔයාට පුළුවන් මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න. ඉතින් මේ විදිහට තමයි අලුතෙන් ආපු කොම්බෝ පැකේජ් එකේ තියෙන ෆීචර්ස් ඒ වගේම මේක ඇක්ටිව් කරගන්න. ඉතින් මේ ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් අද වීඩියෝ එක පහළින් කමෙන්ට් එකක් දාන්න. එහෙමනම් ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක්. ජය වේවා.